වස්සාන ධර්ම දේශනා ඉත්ති දුත්තෝ සුරා දුත්තෝ අක්ඛ දුත්තෝ චයෝ නරෝ ලද්ධං විනාසේති තම් පරා භවතෝ මුඛං. යම් කිසි කෙනෙක් ස්ත්‍රීන් පිටුපස අතිශයින් ප්‍රියව කටයුතු කරනවා නම්, සුරාවට සූදුවට ඇබ්බැහි වෙලා කටයුතු කරනවා නම්, ලද්ධං විනාසේති, ලැබෙන දේවල් විනාශ වෙලා යනවා, පිරිහිලා යනවා. බලන්න පින්වත්නි, සමහරු හොඳ පඩි ගන්නවා, හැබැයි අතේ සල්ලි නැහැ. හදිසියකදී Tamanට ආපදාවක් කරදරයක් ඇති වුණාම වියදම් කරන්න මුදලක් නැහැ. ඇයි? ඒ හම්බ කරපු හැම සතයකින්ම කරලා තියෙන්නේ දුරාචාරය හැසිරිච්ච එකයි. සුරාවට සූදුවට ඇබ්බැහි වෙච්ච මිනිස්සුන්ට වෙන්නේ මොකද්ද කියන එක අපේ සමාජය දිහා බලනකොට හොඳට පැහැදිලි. විනාශ වෙලා යනවා, පිරිහිලා යනවා. ඒවට ඇබ්බැහි වෙච්ච මිනිස්සු දවසකට මොනතරම් ප්‍රමාණයක් විනාශ කරනවද? කෝටි ගණන් ධනය තියෙන සමහරු දවසකට ලක්ෂ ගණනින් විනාශ කරනවා. ඊට මෙහා ඉන්න අය සමහරක් විට Tamanට ලැබෙන පඩිය, දවසේ පඩිය සමහරක් විට බීලා විනාශ කරනවා. දවසකට රුපියල් 2000ක් 3000ක පඩියක් හම්බුණා නම් ගෙදර යනකොට සමහරක් විට ඒකේ මුදලින් භාගයකට වඩා වියදම් කරලා තියෙන දුරාචාරයට. එහෙම අය දියුණු වෙන්නේ නැහැ, පිරිහිලා යනවා. පොඩ්ඩක් හිතලා බලන්න. තමන් මෙන්න මේ කියන දේවල් වලට ඇබ්බැහි වෙලා කටයුතු කරනවා නම්, සුරාවට සූදුවට ස්ත්‍රීන් පිටුපස පරදාර සේවනයේ යෙදෙනවා නම්, පරපුරුෂ සේවනයේ යෙදෙනවා නම්, ඒවාට ප්‍රියව කටයුතු කරනවා නම් හම්බෙන සල්ලි හම්බෙන විදියට විනාශ වෙලා යනවා. ලැබෙන ධනය විනාශ වෙලා යනවා කියලා කිව්වා බුදුහාමුදුරුවෝ. ඒ නිසා හොඳට මතක තබා ගත යුතු කාරණාවක් තමයි, ඒ වැරදි වැඩ කරන්න පෙළඹෙන්න එපා. සුරාව සූදුව, පරපුරුෂ සේවන, පරදාර සේවන, මේවයි යෙදෙන්න එපා. ඒවාට පුරුදු වෙන්න එපා. පුරුදු වුණොත් විනාශයි. කොච්චර හම්බ කළත් වැඩක් වෙන්නේ නැහැ. සමහරු ගොඩාක් හම්බ කරන්න කියලා පිටරටවල් වල යනවා, ගිහිල්ලා ඉවර වෙලා හම්බ කරනවා. හම්බ කරන ධනය දුරාචාරයටම වියදම් කරලා විනාශ කරනවා. දිනපතා නවතම ධර්මදේශනා ශ්‍රවණය කිරීමට වස්සාන ධර්මදේශනා අපගේ YouTube නාලිකාව දැන්ම subscribe කරන්න. බෙල් අයිකනය ක්ලික් කරන්න. වස්සාන ධර්මදේශනා YouTube නාලිකාව ඔස්සේ ප්‍රචාරය වන මෙම සුමధుර ධර්මානුශාසනාව වෙනුවෙන් පින්බර දායකත්වයෙන් කටයුතු කළේ කුවේටි සේවයේ නියුතු R.A. චන්ද්‍රානී මහත්මියයි. එතුමියගේ ප්‍රධාන අරමුණ වන්නේ පන්නල ඇලබඩගම පුබුදු ජනපදය නොම්බර 4 ලිපිනේ පදිංචි එන්.ඩී. පුංචි මණිකා මාතාව අභාව ප්‍රාප්ත වී තෙමසක් පෙරීම නිමිත්තෙන් ඇයට පින් අනුමෝදන් කරමින් ධර්ම දානමය පින්කමක් සිදු කිරීමයි. අද දේශකයන්න් වහන්සේ මහරගම ශ්‍රී වජිරඥාන ධර්මායතනයේ ආචාර්ය අතිපූජනීය ගල්කිස්සේ සෝමානන්ද ස්වාමීන් වහන්සේ. අවසරයි අපේ හාමුදුරුවනේ. සමන්ත චක්ඛවාලේසු අත්‍රා ගච්ඡන්තු දේවතා සද්ධම්මං මුනි රාජස්ස සුනන්තු සග්ග මොක්ඛදං ධම්ම ශ්‍රවණ කාලෝ අයං භදන්තා ධම්ම ශ්‍රවණ කාලෝ අයං භදන්තා ධම්ම ශ්‍රවණ කාලෝ අයං භදන්තා. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස. පරාභවන්තං පුරිසං මයං පුච්ඡාම ගෝතමං භගවන්තං පුට්ඨෝමාගම්ම කිං පරාභවතෝ මුඛං තී. ශ්‍රද්ධාවන්ත පින්වත්නි, සුපුරුදු පරිදි
වස්සාන ධර්මදේශනා YouTube නාලිකාව ඔස්සේ ඔබ වෙත ගෙනෙන සදැහැති දායකත්ව ධර්මානුශාසනාව ශ්‍රවණය කිරීමටයි කවුරුත් බලාපොරොත්තු වෙන්නේ. අද මේ උතුම් ධර්මානුශාසනාවේ සදැහැති දායකත්වය අරගෙන කටයුතු කරන්නේ කුවෙට්හි සේවයේ නියුතු R.A. චන්ද්‍රානි මහත්මිය ඇතුළු පවුලේ පින්වත් කොයි කවුරුත් ඒක රාශී වෙලා පන්නල ඇලබඩගම පුබුදු ජනපදය නොම්බර 4 ලිපිනේ පදිංචි එන්.ඩී. පුංචිමැණිකා මාතාව මිය පරලෝ සැපත් වෙලා මාස 3ක් සම්පූර්ණ වීම නිමිති කරගෙන එතුමියට පුණ්‍යානුමෝදනා කිරීමේ උදාර අදහස ඇතුවයි මේ උතුම් ධර්ම දේශනාව රට පුරා ලොව පුරා ධර්මයේ ශ්‍රවණය කිරීමේ උවමනාවෙන් පසු වෙන කොයි කාටත් හිතසුව පිණිස විකාශනය කරන්න ධර්ම දානමය පින්කම සම්පූර්ණත්වයට පත් කරන්න බලාපොරොත්තු වෙන්නේ. ලෞතර බුදුරජාණන් වහන්සේ දේශනා කළ උතුම් ධර්මය ශ්‍රවණය කිරීම ධාරණය කර ගැනීම අපට හිතසුව පිණිස පවතින වටිනා කාරණාවක් බවට පත්වෙනවා. බුදුහාමුදුරෝ දේශනා කරපු මේ උතුම් ධර්මය දැන ගැනීම ධර්මය පිළිබඳව දැනුම වර්ධනය කර ගැනීම බුදුරජාණන් වහන්සේගේ දේශනාවට අනුව උතුම් 이르දියක්. මේ ලෝකේ මිනිස්සු 이르දි කියන වචනය පිළිබඳව කල්පනා කරන විදිය විවිධයි. බුදුරජාණන් වහන්සේ 이르දි පිළිබඳව දැකපු විදිය බොහොම වෙනස් ක්‍රමයක්. 이르දියක් කියලා කියනකොට සාමාන්‍යයෙන් මේ ලෝකේ ජීවත් වෙන මිනිස්සුන්ට මතකෙට එන්නේ ප්‍රාතිහාර්ය. 이르දිය කියන වචනය අහනකොටම බොහෝ දෙනෙකුට හිතෙන්නේ සාමාන්‍යයෙන් මිනිස්සෙකුට කරන්න බැරි දෙයක් කරන්න පුළුවන් හැකියාව කියන අදහසයි. සමහරක් විට උඩින් යන්න පුළුවන් හැකියාව, එහෙම නැත්නම් වතුරේ ඇවිදගෙන යන්න පුළුවන් හැකියාව, නොපෙනී යන්න පුළුවන් හැකියාව, අන්න ඒ වගේ ප්‍රාතිහාර්යයන් මේ ලෝකේ සාමාන්‍යයෙන් මිනිස්සු 이르දි හැටියට කතා කරනවා. 이르දි කියන වචනේ අදහස තමයි සිද්ධියක් කියන අදහස. 이르දි සිද්ධි යම් කිසි සිදුවීමක්, විශේෂ සිදුවීමක්. ඒ 이르දි එකින් එකට වෙනස් වෙන්න පුළුවන්. සාමාන්‍යයෙන් පින්වත්නි, ගහකොළ පර්වත ආදිය පිළිබඳව කල්පනා කරනකොට ඒ වස්තුන්ට ඇවිදින්න හැකියාවක් නැහැ. ගහකොළ පර්වත ආදිය පිළිබඳව කල්පනා කරනකොට සත්ව ලෝකේ ජීවත් වෙන සත්තුන්ට ඇවිදින්න පුළුවන්. අන්න ඒ ඇවිදින්න පුළුවන් හැකියාවත් 이르දියක් හැටියට ගණන් ගන්නවා. ඇවිදින්න පුළුවන් සත්වයන් අතරේ තමන්ගේ අදහස් තව කෙනෙකුට ප්‍රකාශ කරන්න, කතා කරන්න පුළුවන් නම්, වචන භාවිතා කරන්න පුළුවන් නම් ඒ කතා කිරීමේ හැකියාවත් 이르දියක් හැටියට ගණන් ගන්නවා. හැබැයි පින්වත්නි, මේ ලෝකේ ජීවත් වෙන අපි ඔය ඇවිදින එකට, කතා කරන එකට 이르දි කියන වචනය පාවිච්චි කරන්නේ නැහැ. සාමාන්‍යයෙන් කවුරු හරි ඇවිදගෙන ඇවිල්ලා කිව්වොත් මම මේ ආවේ 이르දියෙන් කියලා, ඒක මේ සාමාන්‍යයෙන් මනුස්ස ලෝකේ ජීවත් වෙන මිනිස්සු 이르දියක් හැටියට පිළිගන්නේ නැහැ. කතා කරනකොට කවුරු හරි කියනවා නම් මම මේ 이르දියක් පානවා කියලා, ඒක ලෝකයා පිළිගන්නේ නැහැ.
ලෝකයා පිළිගන්නේ සාමාන්‍යයෙන් මිනිස්සෙකුට කරන්න බැරි දෙයක් කරනවා නම් ආන් ඒවා 이르දි හැටියටයි. අහසේ ඇවිදගෙන යනවා නම්, වතුරේ ඇවිදගෙන යනවා නම්, නොපෙනී යනවා නම්, අන්න ඒ වගේ හැකියාවන් තමයි මේ ලෝකේ ජීවත් වන සාමාන්‍යයෙන් මිනිස්සු 이르දි හැටියට පිළිගන්නේ. බුදුරජාණන් වහන්සේගේ පිළිගැනීමට අනුව බුදුහාමුදුරුවෝ පැහැදිලි කරපු කාරණා අනුව කල්පනා කරනකොට ඇවිදගෙන යන එක, කතා කරන එක 이르දි උනත් 이르දි හැටියට පිළිගන්නේ නෑ වගේම අහසින් යන එක, නොපෙනී යන එක, වතුරේ ඇවිදගෙන යන එක 이르දි උනත් 이르දි හැටියට විශේෂ කරන්නේ නෑ. බුදුරජාණන් වහන්සේගේ දේශනාවට අනුව අප විසින් ලැබිය යුතු 이르දි පිළිබඳව බුදුහාමුදුරුවෝ පෙන්නලා තියෙනවා. ඒවා පින්වත්නි උඩින් යන 이르දි නෙවෙයි. ඒවට වැඩිය බුදුහාමුදුරුවෝ තැන දුන්නේ නැහැ. නොපෙනී යන එක නෙවෙයි. වතුර ඇවිදගෙන යන එක නෙවෙයි. ඒවට බුදුහාමුදුරුවෝ විශේෂ තැනක් දුන්නේ නැහැ. හැබැයි බුදුරජාණන් වහන්සේ ධර්මය තුල පැහැදිලි කළා අපට අප විසින් ලබා ගත යුතු 이르දි පිළිබඳව. එවැනි 이르දි පහක් පිළිබඳව ධර්මයේ සඳහන් වෙනවා. පළවෙනි 이르දිය තමයි අභිඤ්ඤයේසු ධම්මේසු අභිඤ්ඤා සිද්ධි. යම් කිසි කෙනෙක් දැනගත යුතු සතර පරමාර්ථ ධර්ම, එහෙම නැත්නම් ගැඹුරු දහම, අභිධර්මය, ධර්මකාරණා, මෙන්න මේ වටිනා උතුම් ගැඹුරු ධර්මකාරණා බුදුරජාණන් වහන්සේ ලොවට හිතසුව පිණිස දේශනා කරපු ධර්මකාරණා යම් කිසි කෙනෙක් දැනගන්නවා නම්, ඉගෙන ගන්නවා නම්, පරිශීලනය කරනවා නම් අන්න එය 이르දියක් හැටියට පෙන්වනවා. අද මේ ධර්මානුශාසනා ශ්‍රවණය කරලා යමක් ඉගෙන ගන්නවා කියලා කියන්නේ, දැනගත යුතු දෙයක් දැනගන්නවා කියලා කියන්නේ 이르දියක් තමයි. අභිඤ්ඤයේසු ධම්මේසු අභිඤ්ඤා සිද්ධි. දැනගත යුතු ධර්මය දැන ගැනීම. දෙවෙනි කාරණය පරිඤ්ඤයේසු ධම්මේසු පරිඤ්ඤා සිද්ධි. මනාව දැනගත යුතු, පිරිසිඳ දැනගත යුතු දුක්ඛාරය සත්‍ය මනාව පිරිසිඳ දැනගන්නවා නම් ආන්න එයත් 이르දියක්. පහතබ්බේසු ධම්මේසු පහාන සිද්ධි. ප්‍රහීන කළ යුතු තණ්හාව ප්‍රහීන කරනවා නම් ආන්න එයත් 이르දියක්. සච්චිකාතබ්බේසු ධම්මේසු සච්චි කිරියා සිද්ධි. සාක්ෂාත් කරගත යුතු නිර්වාණය සාක්ෂාත් කරගන්නවා නම් ආන්න එයත් 이르දියක්. අභිඤ්ඤ භාවේ තබ්බේසු ධම්මේසු භාවනා සිද්ධි. භාවිතා කළ යුතු ධර්ම මාර්ගය, භාවිතා කළ යුතු ආර්ය අෂ්ටාංගික මාර්ගය භාවිතා කරනවා නම් ආන්න එයත් 이르දියක්. එතකොට බුදුහාමුදුරුවෝ අගය කළ, අපට ලබා ගන්න කියලා උගන්වපු, විශේෂ කොට සලකපු, උතුම් යයි සම්මත කළ වටිනා 이르දි පහ තමයි ඔන්න ඔය කියපු කාරණා. එතකොට අපි හැමෝම උනන්දු විය යුත්තේ අන්න ඒ බුදුහාමුදුරුවෝ අගය කළ 이르දීන් ලැබීම සඳහායි. එතකොට පින්වත්නි, ධර්මයේ ශ්‍රවණය කරනවා කියලා කියන්නේ, ධර්මයේ පිළිබඳව දැනුම වර්ධනය කරගන්නවා කියලා කියන්නේ වටිනා 이르දියක්. අද ධර්මානුශාසනාව ඔස්සේ පැහැදිලි කරලා දෙන්නට බලාපොරොත්තු වෙන්නේ සාධු සමාජයක් ගොඩනැගීම සඳහා. සාධු කියන වචනේ තේරුම යහපත් කියන අදහසයි. යහපත් සමාජයක් බිහි කිරීම සඳහා අතිශයින් වැදගත් වන කුද්දක නිකායේ සුත්ත නිපාතේ සඳහන් වන සූත්‍ර දේශනාවක් තමයි අපි පැහැදිලි කරලා දෙන්නට බලාපොරොත්තු වෙන්නේ.
මේ සූත්‍ර දේශනාව කවුරුත් අහලා තියෙනවා, ශ්‍රවණය කරලා තියෙනවා, සමහරුන්ට කටපාඩනුත් ඇති. ධර්මානුශාසනාවේ මාතෘකා ගාථාව ශ්‍රවණය කරනකොටම සූත්‍රය මොකක්ද කියලා කියන්න පුළුවන් අයත් ඕන තරම් ඇති. මේ සූත්‍ර දේශනාව තමයි පරාභව සූත්‍ර දේශනාව. බුදුරජාණන් වහන්සේ මේ පැහැදිලි කරපු සූත්‍ර දේශනාව පරාභව සූත්‍ර දේශනාව. පරාභව සූත්‍ර දේශනාව තුල අන්තර්ගත වෙනවා පිරිහීමට හේතු වන කාරණා. මේ සූත්‍ර දේශනාව අපි නිතර බෞද්ධයන් හැටියට පරිශීලනය කරන පිරුවානා පොත් වහන්සේ තුලත් අන්තර්ගත වෙනවා. පිරුවානා පොත් වහන්සේ තුල අන්තර්ගත වන සූත්‍ර දේශනා අපි සජ්ජායනා කරනවා. ඒ වගේම සජ්ජායනා කරනකොට ශ්‍රවණය කරනවා. මේ සූත්‍ර දේශනා සජ්ජායනා කිරීමෙනුත් ශ්‍රවණය කිරීමෙනුත් තමන්ට ආරක්ෂාවක් සැලසෙනවා. ඒ ආරක්ෂාවත් අභිභවා ගියපු ආරක්ෂාවක්, ආශිර්වාදයක්. මේ කරුණු කාරණා පිළිබඳව හොඳට තේරුම් අරගෙන තමන්ගේ ජීවිත ගමනට එකතු කරගන්නවා නම් ඒ තුලින් ප්‍රබල ආරක්ෂාවක් සැලසෙනවා. මේ පිරුවානා පොත් වහන්සේ තුල අන්තර්ගත වන සූත්‍ර දේශනා අපි පිරිත් කියලා හඳුන්වනවා. පිරිත නැත්නම් පරිත්ත නැත්නම් පරිත්‍රාණ කියන වචන වලින් අදහස් කරන්නේ පරිසමන්තතෝ තායති රක්ඛතීති පරිත්තං. හැම පැත්තකින්ම අපට රැකවරණය සලසා දෙන නිසා මේ සූත්‍ර දේශනාවලට බුදුහාමුදුරුවෝ දේශනා කරපු ධර්මයට පිරිත, පරිත්ත, පරිත්‍රාණ කියන වචනේ පාවිච්චි කරනවා. මේ පිරිත් දේශනා තුලින්, මේ සූත්‍ර දේශනා තුලින් අපට ආශිර්වාදය, ආරක්ෂාව සැලසෙන ආකාර කිහිපයක් තියෙනවා. එකක් තමයි පින්වත්නි, මේ පිරිත් දේශනා සජ්ජායනා කරනකොට අපේ හිතේ පිරිසිදු බවක් ඇති වෙනවා. රාග, ద్వේෂ, මෝහ ආදී අකුසල් සිතිවිලි යටපත් වෙලා කුසල සිතිවිලි ඉස්මතු වෙන ස්වභාවයක් තියෙනවා. එතකොට තමන්ගේ හිත පිරිසිදු වීම නිසා ඒ තුලින් ආශිර්වාදයක් සැලසෙනවා. තවත් පැත්තකින් මේ පිරිත් දේශනාවන් සිද්ධ කරනකොට අන් අයට හිතසුව පිණිස සත්‍යක්‍රියාවන් කරනවා නම් ඒ පිරිත් දේශනා සජ්ජායනා කරන භික්ෂුන් වහන්සේලාගේ වෙන්න පුළුවන්, ගිහි ඇත්තන්ගේ වෙන්න පුළුවන්. පිරිසිදු සිතින් සිදු කරන ආශිර්වාදය සැබවින්ම ආශිර්වාදයක් බවට පත් වෙනවා. ඒ වගේම තමයි මේ පිරිත් දේශනා සජ්ජායනා කරනකොට පිරිත් අහන්න, බුදුහාමුදුරුවෝ දේශනා කරපු ධර්මය අහන්න මේ ලෝකේ බොහෝම ප්‍රිය වෙච්ච පිරිසක් ඉන්නවා. ඒ තමයි සම්‍යක් දෘෂ්ටික දෙවිවරු. මොකද පින්වත්නි, මනුස්ස ලෝකයේ ආයුෂ සහ දිව්‍ය ලෝකයේ ආයුෂ පිළිබඳව කල්පනා කරනකොට ලොකු වෙනසක් තියෙනවා. මනුස්ස ලෝකයේ ආයුෂ අවුරුදු 100ක්, දිව්‍ය ලෝකවලට ගත්තොත් පැය කිහිපයයි. එහෙම බලනකොට එදා බුදුහාමුදුරුවෝ ධර්මයේ දේශනා කරනකොට බුදුරජාණන් වහන්සේගේ හඬින්ම ඒ ධර්මයේ ශ්‍රවණය කළ දෙවිවරු තවමත් දිව්‍ය ලෝකවල වාසය කරනවා. බුද්ධත්වයේ සලසාගෙන බුදුහාමුදුරුවෝ බරණැස ඉසිපතන මිගදායේදී පස්වග තවුසන් ඉදිරියේ සිදු කළ මංගල ධර්ම දේශනාව, ප්‍රථම ධර්ම දේශනාව, ධම්මචක්කප්පවත්තන සූත්‍රයේ ශ්‍රවණය කරලා සාදුනාද පවත්වපු දෙවිවරු තවමත් දිව්‍ය ලෝකවල වාසය කරනවා. ඒ දිව්‍ය ලෝකවල වාසය කරන දෙවිවරු අදටත් එදා බුදුහාමුදුරුවෝ දේශනා කරපු ධර්මය ශ්‍රවණය කරන්න බොහෝම ප්‍රියයි. ඒ නිසා මේ පිරිත් දේශනා සජ්ජායනා කරනකොට ඒ දෙවිවරුන්ගේ ආශිර්වාදය අනිවාර්යයෙන්ම ලැබෙනවා. ඒ හැම ආශිර්වාදයකටම වඩා එහා ගියපු
සියලුම ආශිර්වාදයන් අභිභවා ගියපු ආශිර්වාදයක් රැකවරණයක් මේ සූත්‍ර දේශනාවල අන්තර්ගත ධර්මකාරණා තමන් තමන්ගේ ජීවිතයට එකතු කර ගැනීමෙන් අපට ලබා ගන්න පුළුවන්කම ලැබෙනවා. එතකොට මේ පරාභව සූත්‍රය වගේ සූත්‍ර දේශනා අපි ශ්‍රවණය කරනවා වගේම සජ්ජායනා කරනවා වගේම ඒවා තුළ අන්තර්ගත කරුණු කාරණා තමන්ගේ ජීවිතයට එකතු කරගන්නත් මහන්සි ගන්නට අවශ්‍යයි. මේ සූත්‍ර දේශනාව බුදුහාමුදුරුවෝ සිද්ධ කරන්නේ සවැත් නුවර ජේතවනාරාමේදී. අපි දන්නවා මංගල කාරණා පිළිබඳව සමාජය තුළ වාද විවාද ඇති වෙනකොට, දෙවිවරු අතරේ වාද විවාද ඇති වෙනකොට දෙවිවරු බුදුරජාණන් වහන්සේ වෙතට ඇවිල්ලා බුදුරජාණන් වහන්සේගෙන් විමසුවා, බුදුහාමුදුරුවනේ මංගල කාරණා පිළිබඳව සමාජයේ දෙවිවරු අතරේ වාදයක් ඇති වෙලා තියෙනවා, අර්බුදයක් ඇති වෙලා තියෙනවා. සැබවින්ම මංගල කාරණා මොනවාද කියලා බුදුහාමුදුරන්ගෙන් විමසුවා. අන්න ඒ වෙලාවේදී බුදුරජාණන් වහන්සේ දියුණුව පිණිස හේතු වෙන තමන්ගේ ජීවිතය අර්ථ සම්පන්න කර ගැනීම පිණිස ඉවහල් වන මංගල කාරණා පිළිබඳව දේශනා කළ ඒ සූත්‍ර දේශනාව තමයි මහා මංගල සූත්‍ර දේශනාව. ඊට පස්සේ දෙවිවරු බුදුරජාණන් වහන්සේ මුණ ගැහෙන්න ඇවිල්ලා සවැත් නුවර ජේතවනාරාමයට බුදුහාමුදුරුවන්ගෙන් විමසනවා, බුදුහාමුදුරුවනේ පිරිහීමට හේතු වන කාරණා මොනවද කියලා. පරාභව කියලා කියන්නේ පිරිහීම කියන අදහස. එතකොට පරිහානියට පත්වීම පිණිස හේතු වන කාරණා තමයි මේ පරාභව සූත්‍රයේදී අපට දකින්න ලැබෙන්නේ. මේ සූත්‍ර දේශනා නැවත නැවත පරිශීලනය කිරීම, ඒ සූත්‍ර දේශනාවලින් පෙන්නන පිරිහීමේ හේතු කාරණා පිළිබඳව අපි නිතර මෙනෙහි කරන්නට අවශ්‍යයි. අපි සජ්ජායනා කරන්නට අවශ්‍යයි. මොකද ඒවා නිතර අපේ හිත තුළ රඳවා ගන්න ඕන කාරණා. මේ සමාජයේ දිහා බලනකොට සමාජයේ අපට අහන්න ලැබෙන ප්‍රවෘත්ති පිළිබඳව කල්පනා කරනකොට අපිට පැහැදිලි වෙන කාරණයක් තමයි පිරිහීමේ හේතු මේ සමාජයේ වැඩි වැඩියෙන් දකින්න ලැබෙනවා. අන්න ඒ දකින්න ලැබෙන නිසාම මේ සූත්‍ර දේශනා සමාජයට බොහෝම වැදගත් සූත්‍ර දේශනා බවට පත් වෙනවා. ඉතින් දෙවිවරු බුදුහාමුදුරුවෝ මුණ ගැහිලා විමසනවා, පරාභවන්තම් පුරිසම් මයම් පුච්ඡාම ගෝතමං භගවන්තම් පුට්ඨු මාගම්ම කිම් පරාභවතෝ මුකං. බුදුරජාණන් වහන්සේ පරිහානියට හේතු වන කාරණා මොනවාද? ආන්නේ වෙලාවේ බුදුහාමුදුරුවෝ පිරිහෙන්න හේතු වන කාරණා දේශනා කළා. මේ සූත්‍ර දේශනාව ශ්‍රවණය කරනකොට මේ පිරිහෙන්න හේතු වන කාරණා පිළිබඳව දැනුවත් කරනකොට තම තමන් කල්පනා කරලා බලන්න ඕන, තමන් පිරිහෙන මාර්ගයේද ඉන්නේ, තමන් දියුණු වෙන මාර්ගයේද ඉන්නේ කියලා. පිරිහෙන මාර්ගයේ ඉන්නවා නම් වහාම එයින් මිදෙන්න, ජීවිත ගමන සුවපත් කර ගැනීමේ අභිලාෂයෙන් කටයුතු කිරීම අත්‍යවශ්‍ය කාරණාවක් වෙනවා. බුදුහාමුදුරුවෝ පෙන්නනවා, සුවිජානෝ භවං හෝති සුවිජානෝ පරාභවෝ ධම්මකාමෝ භවං හෝති ධම්මදෙස්සී පරාභවෝ. යම් කිසි කෙනෙක් ධර්මයට කැමැතිව කටයුතු කරනවා නම් ආන්න ඒ කෙනා දියුණුවට පත් වෙනවා. හැබැයි යම් කිසි කෙනෙක් ධර්මයට යොමු වෙන්නේ නැත්නම් ධර්මයට අකමැත්තෙන් කටයුතු කරනවා නම්, මේ ධර්ම මාර්ගයේ පැත්තකට තල්ලු කරලා දාලා අධර්මයට බරව කටයුතු කරනවා නම් එය පිරිහීමට හේතුවක් හැටියට පෙන්වනවා. මේ සමාජය දිහා බලනකොට ධර්මයට කැමැති ඇත්තන් සහ ධර්මයට අකමැති ඇත්තන්ගේ චර්යාවන් පිළිබඳව හොඳට අපිට දකින්න පුළුවන්. ධර්මයේ ඉගෙනගත්තු ධර්මයට කැමැති ධර්ම මාර්ගය තුළ ගමන් කරන උදවිය ජීවිතේ හමුවන ගැටලු ඉදිරියේදී ක්‍රියාත්මක වන විදිය සහ
ධර්මයට අකමැති ධර්ම මාර්ගය තුල ගමන් නොකරන අය ජීවිතයේ ඇතිවන විවිධ අභියෝග ඉදිරියේදී හැසිරෙන විදිය ගැන කල්පනා කරනකොට අපිට තේරෙනවා ධර්මයේ ඉගෙන ගැනීම, ධර්මයට කැමැති වීම මොනතරම් වටිනවද කියලා. ඕනතරම් සමාජය පිළිබඳව පරීක්ෂා කරලා බලන්න. ධර්මයේ දන්නේ නැත්තෝ ප්‍රශ්නයක් ඉදිරියේ හැසිරෙන විදිය, ධර්මයේ නොදන්න ඇත්තෝ ප්‍රශ්නයක් ඉදිරියේ හැසිරෙන විදිය මොන තරම් වෙනසක් තියනවද කියලා දකින්න ඕන. ධර්මයට කැමැත්තක් නැත්තම් ධර්ම මාර්ගයට උවමනාවෙන් එන්නේ නැත්තම් ඒකේ නා පිරිහෙන බව බුදුහාමුදුරුවෝ පෙන්වනවා. ඊළඟට පින්වත්නි, අසන්තස්ස පියා හොන්ති සන්තේ නකුරුතේ පියං අසතං ධම්මං රෝචේති තම්පරා භවතෝ මුකං. සත්පුරුෂ ගුණ නැති, අසත්පුරුෂ ගති ඇති, ශාන්ත නොවූ උදවියට ප්‍රියයි නම්, ශාන්ත සිල්වත් ජීවිත ගමනක යෙදෙන උදවියව අප්‍රිය කරනවා නම් ඒ කෙනා පරිහානියට පත්වෙන බව බුදුහාමුදුරුවෝ දේශනා කළා. සමහර උදවිය ඉන්නවා සිල් රකින්න අයට ඒ වගේ සිල්වතුන් ආශ්‍රය කරන්න කැමති නැහැ. කැමැත්ත තියෙන්නෙම දුස්සීල ගති තියෙන මිනිස්සු ආශ්‍රය කරන්න. දුස්සීල ගති තියෙන අඥාන පහත් උදවිය තමන්ගේ ජීවිතයට ඇසුරට ගන්නවා නම් තමන්ගේ ජීවිත ගමන පරිහානියට පත්වෙනවා කියන එක මතක තබා ගත යුතුයි. සමහර උදවිය ඉන්නවා සත්තු මරණ, මිනී මරණ අයට තමයි ප්‍රිය. අන්න ඒ සත්තු මරණ, මිනී මරණ අයට ප්‍රිය අය ඒ අයවම හොයාගෙන යනවා. හොරකම් කරන හොරුන්ට ප්‍රිය අය හොරුම හොයාගෙන යනවා. කාමයන්ගේ වැරදි හැසිරීම් වලට ප්‍රිය වෙච්ච පරපුරුෂ සේවන, පරදාර සේවන ආදීහි යෙදෙන්න කැමති උදවිය ඒ වගේම අයව හොයාගෙන යනවා. ඔය රාත්‍රී සමාජ ශාලාවල එහෙම වැඩිපුර දකින්න ලැබෙනවා කියන්නේ ඕවා තමයි. බොරු කියන අය බොරු තියෙන තැනටම ඇදෙනවා. මත්ද්‍රව්‍යයට කැමති අය ඒ තැනටම ඇදිලා යනවා. තමන් කල්පනා කරලා බලන්න ඕන, තමන් වැඩිපුරම ප්‍රියව කටයුතු කරන්නේ ශාන්ත අයටද නැත්නම් ශාන්තකමක් නැති අයටද කියන එක. සිල්වතුන් කෙරෙහි අප්‍රිය ස්වභාවයක් ඇති කරගන්නවා නම්, දුස්සීලයන් කෙරෙහි ප්‍රිය භාවයක් ඇති කරගන්නවා නම් ඒ කෙනාගේ ජීවිතය පිරිහිලා යනවා කියලා බුදුහාමුදුරුවෝ දේශනා කළා. ඊළඟට පින්වත්නි, නිද්දාශීලී සභාශීලී අනුට්ඨාතාචයෝ නරු අලසෝ කෝධ පඤ්ඤානෝ තම්පරා භවතෝ මුඛං. නිතර නිදන ගති ලක්ෂණ වලින් යුක්තයි නම්, කම්මැලි අලස ගති ලක්ෂණ වලට යොමුව ක්‍රියා කරනවා නම් ඒ කෙනත් පරිහානියට පත් වෙනවා. වීරවන්තව ක්‍රියා කරන අයයි දියුණුවට පත් වෙන්නේ. අධ්‍යාපනික වශයෙන්ුත් එහෙමයි, ආර්ථිකමය වශයෙන්ුත් එහෙමයි, ආධ්‍යාත්මික වශයෙන්ුත් එහෙමයි. මේ හැම අංශයකින්ම දියුණුවකට පත් වෙන්න පුළුවන්කම තියෙන්නේ කම්මැලිකම අත්හැරලා දාලා කටයුතු කරන නැත්තන්ටයි. උත්සාහෝ රිපුවත් මිත්‍ර මාලස්යම් මිත්‍ර වද්රිපු. උත්සාහය හතුරෙක් වැනි මිතුරෙක් කියන එක හොඳට මතක තියාගන්න. කම්මැලිකම මිතුරෙක් වැනි හතුරෙක් කියන එක හොඳට මතක තියාගන්න. උත්සාහවත් වීම හරි අමාරුයි, නමුත් ප්‍රතිඵලය බොහෝම මිත්‍රශීලී. කම්මැලිකම හරිම ලේසි මිතුරු ස්වභාවයක් දක්වනවා, හැබැයි ඒකේ ප්‍රතිඵලය බොහෝම හතුරුයි. ඒ නිසා කම්මැලිකාර නිදන සුළු ගතියටම බරව ක්‍රියා කරන අලස පුද්ගලයා පිරිහිලා යනවා කියලා බුදුහාමුදුරුවෝ පෙන්වනවා. ඊළඟට පින්වත්නි, යෝ මාතරංවා පිතරංවා ජින්නකං ගත යොබ්බනම් පහූසන්තෝන භරති තම්පරා භවතෝ මුඛං. තමන්ට පුළුවන්කම තිබියදී තමන්ගේ අම්මව තාත්තව ඔවුන් වයසට ගියාම වයෝවෘද්ධ තත්වයට පත් වුනහම රැක බලා ගන්නේ නැත්තම්, ඒ අයට සලකන්නේ නැත්තම්,
ආන්න ඒකෙනත් පිරිහිලා යනවා. මතක තියාගන්න අද දවසේ අම්මට තාත්තට සමහරක් විට දොස් නගන්න පුළුවන්. අපේ සමාජය අපට අහන්න ලැබෙන ප්‍රවෘත්තිවල සඳහන් වෙනවා දෙමව්පියෝ මහමගට දාලා ගියා කියලා. සමහරක් විට බලු කූඩුවට දැම්මා කියලා. බොහොම සමාජය දැඩි ලෙස සංවේගයට පත් කරන ප්‍රවෘත්ති අපට අහන්න ලැබෙනවා. සමහර දරුවෝ කරන තමන්ගේ අම්මට තාත්තට හරියට සලකන්නේ නැත්තම් මතක තියාගන්න ජීවිතේ අවසාන කාල සීමාවෙදී හෝ පිරිහීමට පත් වෙනවා. මහා පීඩනයක්, මහා දුකක් මතුවෙන්න පටන් ගන්නවා. අපි ළඟට ඕන තරම් එහෙම පීඩණයට පත්වෙච්ච, දුකට පත්වෙච්ච උදවිය ඇවිල්ලා ඒවා කියනවා. වයසට ගිහිල්ලා සමහරක් විට සමහරු ඇවිල්ලා කියනවා හාමුදුරුවනේ මට අද මගේ මනසට පුදුම විදියට පීඩනයක් ගෙන දෙන කාරණාවක් තියෙනවා. ඒ තමයි මම මගේ අම්මට තාත්තට සැලකුවේ නැහැ. ඒක මට අද පුදුම පීඩනයක්. බලන්න පින්වත්නි, පිරිහෙන විදිය. මේ ලෝකයේ දරුවෙකුට ඉන්න වටිනාම චරිත දෙකක් තමයි අම්මා සහ තාත්තා. බ්‍රහ්මාති මාතා පිතරෝ. මේ ලෝකයේ Tamanට මවපු පෙන්නපු මහා බ්‍රහ්මියෝ දෙන්න තමයි අම්මයි තාත්තයි. පුබ්බාචාරිය පූර්ව ආචාර්යවරු දෙන්න අම්මයි තාත්තයි. බුද්ධෝ විය මාතා බුද්ධෝ විය පිතා. බුදුහාමුදුරුවන්ට සලකන විදියට අම්මට තාත්තට සැලකිය යුතුයි. මව් ගුණ මෙනෙහි කිරීමෙන් අම්මා ගැන හැඟීමක් ඇති කරගන්න පුළුවන්. පිය ගුණ මෙනෙහි කිරීමෙන් තමන්ගේ තාත්තා ගැන හැඟීමක් ඇති කරගන්න පුළුවන්. අද සමාජයේ සමහරක් විට මව් ගුණ මෙනෙහි නොකරන දරුවෝ අම්මට සලකන්නේ බොහොම වැරදි විදියට. පිය ගුණ නොහඳුනන, පිය ගුණ මෙනෙහි නොකරන දරුවෝ තාත්තලට සලකන්නේ බොහොම වැරදි විදියට. අම්මට තාත්තට හරියට සලකන්නේ නැත්තම්, ඔවුන්ගේ කුදුමහත් කටයුතු ටික කරන්නේ නැත්තම්, ඒවා පැහැර හරිනවා නම්, මග හරිනවා නම් හොඳට මතක තියාගන්න ජීවිතේ යම් කිසි අවස්ථාවකදී ඒ මග හැරීම නිසාම, ඒ වටිනා යුතුයකම අත්හැරපු නිසාම Tamanට ලොකු පිරිහීමක්, විනාශයක්, පීඩනයක් ඇති වෙනවා. ඒ නිසා දෙමව්පියන්ට හොඳට සලකන්න ඕන. යෝ බ්‍රාහ්මනං වා සමනං වා අඤ්ඤං වාපි වනිබ්බකම් මුසාවාදේන වංචේති තම්පරා භවතෝ මුඛං. බ්‍රාහ්මණයන්, ශ්‍රමණයන්, ඒ කියන්නේ භික්ෂූන් වහන්සේලා, විවිධ යාචකයෝ, විවිධ පුද්ගලයෝ, ඕනෑම පුද්ගලයෙක් බොරු කියලා රවට්ටනවා නම්, වංචා කරනවා නම් හොඳට මතක තියාගන්න වංචාකාරයන්ට පිරිහීමට පත්වෙන්න සිද්ධ වෙනවා. ඒ අය පිරිහිලා යනවා. බුදුහාමුදුරුවෝ දේශනා කළා. ඒ නිසා කිසිම දවසක කිසිම කෙනෙකුට වංචා කරන්න එපා. වංචා කිරීම පරිහානියට ප්‍රධාන හේතුව. ඊළඟට පෙන්නනවා පහූත විත්තෝ පුරිසෝ සහිරඤ්ඤෝ සභෝජනෝ ඒකෝ භුඤ්ජති සාදූනි තම්පරා භවතෝ මුඛං. තමන්ට තියෙන ධනය වෙන්න පුළුවන්, තමන්ට තියෙන වස්තුන් වෙන්න පුළුවන්. ඒවා තමන් බදාගෙන ගොඩ ගහගෙන තමන් විතරක් පරිභෝජනය කර ඉන්නවා නම්, අන් අයට හිතසුව පිණිස පරිත්‍යාගශීලී නැත්තම්, දන් පැන් පුදන්නේ නැත්තම්, තමන්ගෙන් ලෝකයාට විය යුතු යුතුයකම් ටික ඉටු කරන්න ඔබ පෙළඹෙන්නේ නැත්තම්, තනියමම ඒවා භුක්ති විඳින්දා ඉන්නවා නම් ඒකෝ භුඤ්ජති සාදූනි. තමන් පමණක් ඒවයින් සතුටු වුණොත් ඇති කියලා, සැප විඳොත් ඇති කියලා හිතනවා නම් ඒ කෙනා පිරිහෙනවා. බලන්න පින්වත්නි, අන්තිමට තමන්ට සතුටට හේතු වෙන්නේ තමන් කාපු දෙයට වඩා දීපු දේ ගැන හිතනකොටයි. ඒ නිසා තමයි දීලා කන්න කියලා කියන්නේ. තනියම සැප භුක්ති විඳට අන්තිමේදී මොකද වෙන්නේ? එය මහා දුකකට හේතුවක් වෙනවා. ඒ නිසා අන් අයට තමන් සතු දේවල් තමන්ට දෙන්න පුළුවන් ප්‍රමාණයෙන්වත් අඩුම ගානේ පරිත්‍යාගශීලී වෙන්න ඕන, දන් දෙන්න ඕන. ඒක කරන්නේ නැත්තම් පිරිහිලා යනවා. ඊළඟට පෙන්නනවා ජාතිත්තද්දෝ ධනත්තද්දෝ ගොත්තද්දෝ චයෝ නරෝ සංඥාතින් අතිමඤ්ඤේති තම්පරා භවතෝ මුඛං.
යම් කිසි කෙනෙක් තමන්ගේ ජාතිය ගැන හිතලා එහෙම නැත්නම් ගෝත්‍රය ගැන හිතලා විවිධ තමන්ගේ දක්ෂතා පිළිබඳව කල්පනා කරලා අති මාන්නයෙන් කටයුතු කරනවා නම් ඒ මාන්නක්කාර ගති ලක්ෂණ නිසා තමන්ට පිරිහීම සිද්ධ වෙනවා කියලා බුදුහාමුදුරුවෝ පෙන්වනවා. බලන්න අද සමාජයේ සමහරක් විට සමහරු කුලවාදය ඇති කරගෙන මේවා නිසා ලොකු අලාභයන් සිද්ධ වෙනවා. බුදුහාමුදුරුවෝ ළඟටත් එහෙම මාන්නක්කාරයෝ ආවා. බුදුහාමුදුරුවෝ මහා කරුණාවෙන් යුක්ත නිසා ඔවුන්ට යහපත පෙන්වුවා. සමහරු ආවා ඇවිල්ලා බුදුහාමුදුරුවෝ පළවෙනියට කතා කරනකම් මන්නම් කතා කරන්නේ කියන මාන්නෙන් හිටියා. එහෙම ඉඳලා බුදුහාමුදුරුවෝ කතා නොකරන තැන හැරිලා යන්න හැදුවා. හැරිලා යන්න හදනකොට බුදුහාමුදුරුවෝ කතා කරලා උන්ට ධර්මයේ පැහැදිලි කරලා දුන්නා. ඒ නිසා බේරුණා. බුදුහාමුදුරුවෝ පෙන්වුවා මහා මාන්නය නිසා මහා අලාභයක් වෙන්න ගියේ. ඒ වගේ පින්වත්නි තමන් විවිධ හේතු කාරණා නිසා මාන්නක්කාර වෙන තරමටම තමන්ට සිදු වෙන්න පුළුවන් අලාභයත් වැඩි පිරිහීම වැඩි කියන එක මතක තියාගන්න ඕන. ඒ නිසා එහෙම මාන්නක්කාර වෙන්න එපා. අනතිමානී ගුණයෙන් යුක්ත වෙන්න. මාන්නේ පාලනය කරගෙන වාසය කරන්න. ඊළඟට පෙන්නනවා ඉත්ති දුත්තෝ සුරා දුත්තෝ අක්ඛ දුත්තෝ චයෝ නරෝ ලද්ධං විනාසේති තම්පරා භවතෝ මුඛං. යම් කිසි කෙනෙක් ස්ත්‍රීන් පිටුපස අතිශයින් ප්‍රියව කටයුතු කරනවා නම් සුරාවට සූදුවට ඇබ්බැහි වෙලා කටයුතු කරනවා නම් ලද්ධං විනාසේති ලැබෙන දේවල් විනාශ වෙලා යනවා පිරිහිලා යනවා. බලන්න පින්වත්නි සමහරු හොඳ පඩි ගන්නවා හැබැයි අතේ සල්ලි නැහැ. හදිසියකදී Tamanට ආපදාවක් කරදරයක් ඇති වුනහම වියදම් කරන්න මුදලක් නැහැ. ඇයි? ඒ හම්බ කරපු හැම සතයකින්ම කරලා තියෙන්නේ දුරාචාරය හැසිරිච්ච එකයි. සුරාවට සූදුවට ඇබ්බැහි වෙච්ච මිනිස්සුන්ට වෙන්නේ මොකද්ද කියන එක අපේ සමාජය දිහා බලනකොට හොඳට පැහැදිලි. විනාශ වෙලා යනවා, පිරිහිලා යනවා. ඒවට ඇබ්බැහි වෙච්ච මිනිස්සු දවසකට මොනතරම් ප්‍රමාණයක් විනාශ කරනවද? කෝටි ගණන් ධනය තියෙන සමහරු දවසකට ලක්ෂ ගණනින් විනාශ කරනවා. ඊට මෙහා ඉන්න අය සමහරක් විට Tamanට ලැබෙන පඩිය දවසේ පඩිය සමහරක් විට බීලා විනාශ කරනවා. දවසකට රුපියල් 2000ක් 3000ක පඩියක් හම්බුණා නම් ගෙදර යනකොට සමහරක් විට ඒකේ මුදලින් භාගයකට වඩා වියදම් කරලා තියෙන දුරාචාරයට. එහෙම අය දියුණු වෙන්නේ නැහැ, පිරිහිලා යනවා. පොඩ්ඩක් හිතලා බලන්න. තමන් මෙන්න මේ කියන දේවල් වලට ඇබ්බැහි වෙලා කටයුතු කරනවා නම් සුරාවට සූදුවට ස්ත්‍රීන් පිටුපස පරදාර සේවනයේ යෙදෙනවා නම් පරපුරුෂ සේවනයේ යෙදෙනවා නම් ඒවාට ප්‍රියව කටයුතු කරනවා නම් හම්බෙන සල්ලි හම්බෙන විදියට විනාශ වෙලා යනවා. ලැබෙන ධනය විනාශ වෙලා යනවා කියලා කිව්වා බුදුහාමුදුරුවෝ. ඒ නිසා හොඳට මතක තබා ගත යුතු කාරණාවක් තමයි ඒ වැරදි වැඩ කරන්න පෙළඹෙන්න එපා. සුරාව සූදුව පරපුරුෂ සේවන පරදාර සේවන මේවයි යෙදෙන්න එපා. ඒවාට පුරුදු වෙන්න එපා. පුරුදු වුණොත් විනාශයි. කොච්චර හම්බ කළත් වැඩක් වෙන්නේ නැහැ. සමහරු ගොඩාක් හම්බ කරන්න කියලා පිටරටවල් වල යනවා. ගිහිලිවර වෙලා හම්බ කරනවා. හම්බ කරන ධනය දුරාචාරයටම වියදම් කරලා විනාශ කරනවා. පිරිහීම. අද සමාජයේ දිහා බලනකොට මේවා නැද්ද? Taman මේවා පිටුපස යන්නේ නැද්ද? යනවා නම් වහාම පිරිහෙන මගකයි මං ඉන්නේ. පිරිහෙන මගකයි මම මේ යන්නේ කියන එක හොඳට කල්පනා කරලා ඒ මගින් අයින් වෙන්න මහන්සි ගන්න. ඊළඟට පෙන්නනවා සේහි දාරේහි සන්තුට්ඨෝ වේසියාසු පදිස්සති දිස්සති පරදාරේසු තම්පරා භවතෝ මුඛං. තමන්ගේ බිරිඳගෙන් සතුටු වෙමින් පරදාර සේවනෙහි යෙදෙනවා නම් මේක කාන්තාවටත් අයිති. තම ස්වාමි පුරුෂයා ඉන්දෙද්දි පරපුරුෂ සේවනයේ යෙදෙනවා නම් මෙන්න මේ කාමයන්හි වරදව හැසිරෙන ස්ත්‍රීන්ට පුරුෂයන්ට පරිහානියට පත්වෙන්න වෙනවා. බලන්න මේ සමාජය දිහා මොන තරම් හානි සිද්ධ වෙනවද? සමහරකට ජීවිතෙත් නැති වෙලා යන්න පුළුවන්. තමන්ගේ එදිනෙදා කටයුතු ටික සම්පූර්ණයෙන්ම බිඳ වැටෙන්න පුළුවන්.
ඒ නිසා හොඳට මතක තියාගන්න ඒ වගේ අකුසල් පාප කර්ම වැරදි වැඩ කරන්න පෙළඹෙන්න එපා. ඊළඟට පෙන්නනවා අතීත යොබ්බනෝ පෝසෝ ආනේති තිබ්බ රුද්ධනින් තස්සා ඉස්සා නසුපති තම්පරා භවතෝ මුඛං. තමන් වයසට ගිහිල්ලා තමන්ගේ වයස හරියට හඳුනගන්නේ නැතුව තරුණ කෙනෙක් විවාහ කරගන්නවා නම් බුදුහාමුදුරුවෝ දේශනා කළා ඒකෙනත් පිරිහිලා යනවා කියලා. දැන් අපේ සමාජයේ ඒ වගේ තොරතුරුත් අපට අහන්න ලැබෙනවානේ. වයෝවෘද්ධව වයසට ගිහිල්ලා වැඩිහිටියෝ හැටියට ඉඳෙද්දී සමහරකට තරුණ තරුණියන් විවාහ ප්‍රාප්ත කරගන්නවා. ඒ ගැන අහනකොට සමාජයේ කතා වෙන්නේ ආදරයට වයසක් නැහැ. ආදරේ තියනවා නම් විවාහ වුණාට කමක් නැහැ. ඔව් ඒක ඇත්ත. ආදරයට වයසක් නැති වෙන්න පුළුවන්. වයෝවෘද්ධ කෙනෙකුට තරුණ කෙනෙක් ආදරය කරන්න පුළුවන්. තරුණ කෙනෙකුට වයෝවෘද්ධ කෙනෙක් ආදරය කරන්න පුළුවන්. ආර්දරයක් හටගන්න පුළුවන්. ඒක ඇත්ත. ආදරයක් ඇති වෙලා විවාහ ප්‍රාප්ත වුණාට පස්සේ ඔන්න වැඩිහිටියට ඇති වෙන්න පුළුවන් පිරිහීම ගැනයි මේ කියන්නේ. මොකක්ද? පින්වත්නි කොච්චර ආදරයක් තිබුණත් කොහොම විවාහ වුණත් හිතේ ඇති වෙනවා පිරිහෙන්න හේතු වන කාරණාවක්. ඒ තමයි සැකය. මම මේ කසාද බැඳලා ඉන්නේ තරුණ කෙනෙක්, තරුණ ස්ත්‍රියක්, තරුණ පුරුෂයෙක්. මේකේනා සමාජයේ තවත් තරුණ කෙනෙක් එක්ක පැටලෙවෙයිද? තරුණ කෙනෙක් එක්ක කතා කළා ඊර්ෂියා වැඩි වෙනවා. තරුණ කෙනෙක් එක්ක යයිද කියලා බය ඇති වෙනවා. අන්න ඒකයි කිව්වේ මහා පීඩනයක්. හැම වෙලාවකම ඉන්නේ සතුටකින් නෙවෙයි. මාව දාලයයිද? එයාට වෙන තරුණ කෙනෙක් හම්බෙයිද? හම්බෙච්ච දවසට මට මොකද වෙන්නේ? මෙන්න මේ විදියට පිරිහෙන්න හේතු වන සැක, බය මේවා තමයි ඇති වෙන්නේ. බලන්න මේවා නැද්ද කියලා. ඒ නිසායි බුදුහාමුදුරුවෝ මේවා කරන්න එපා පිරිහෙනවා කියලා දේශනා කළේ. නිකන් නෙවෙයි. ඊළඟට පෙන්නනවා ඉත්ති සොණ්ඩින් විකිරණින් පුරිසං වාපිතාදිසං ඉස්සරියස්මින් ඨපාපේති තම්පරා භවතෝ මුඛං. වැරදි වැඩවල යෙදෙන නරක දේවල් වලට ඇබ්බැහි වෙලා ඉන්න විවිධ හේතු කාරණා නිසා වෙන්න පුළුවන්. කම්මැලිකාර ගති තියෙන ධනය වනසන කෙනෙකුට gedara මුදල් පරිපාලනය ලැබුණොතින් පිරිහෙනවා කියලා පෙන්නනවා. ගෙදරක මුදල් පරිපාලනය බාර දෙන්න ඕන විනාශකාරයෙකුට නෙවෙයි. රකින්න කෙනෙකුට. ලෝභකමින් රකින්න කෙනෙකුට නෙවෙයි. බොහොම අන් අයටත් සලකමින් තමනුත් යම්කිසි දෙයක් මුදලක් ආරක්ෂා කරන්න පුළුවන් කෙනෙකුට තමයි මුදල් පරිපාලනය දෙන්න ඕන. ගෘහමූලිකයම මුදල් පරිපාලනය කරන්න ඕන කියලා නීතියක් නැහැ. gedara සමහරක් විට වැරදි වැඩ කරන කෙනෙකුට මුදල් ටික හම්බුනොත් එයා විනාශ කරලා දානවා. දැන් සමහරක් වෙලාවට අපිට ආරංචි එන දේවල් තියෙනවා. සමහරක් විට මහත්ය දුරාචාරය යන්නේ නැහැ. මහත්ය බොහෝම කැපකිරීමෙන් උනන්දුවෙන් හම්බ කරනවා. හම්බ කරලා ඔක්කොම ටික දෙනවා ස්වාමි දියණියට, නෝනට, බිරිඳට. හැබැයි බිරිඳ වැරදි වැඩවල යෙදෙනවා නම් මොකද කරන්නේ? අර මහත්ය හම්බ කර එවන සියල්ලම විනාශ කරනවා. සියල්ලම විනාශ කරනවා. ඒ වගේ බිරිඳකට මුදල් පරිපාලනය නොදිය යුතුයි. සමහර පිරිමි ඉන්නවා හම්බ කරන ඔක්කොම විනාශ කරනවා. ඒ වගේ පිරිමියෙකුටත් මුදල් පරිපාලනය gedara නොදිය යුතුයි. ඒ වගේ මේ මුදල් විනාශ කරන දුරාචාරයට යොමු කරන කෙනෙකුට මුදල් පරිපාලනයක් gedara දෙනවා නම් ඒ gedara පිරිහිලා යනවා. ඒක හොඳට මතක තියාගන්න. දැන් ඔබ ඔබේ ගෙදර මුදල් පරිපාලනය දීලා තියෙන කාටද කියන එකත් කල්පනා කරන්න ඕන. විනාශ කරන්නේ නැති, නාස්ති කරන්නේ නැති මිනිස්සෙකුට ඕන දෙන්න. එයාගේ අතේ තමයි මුළු ගෙදරම රඳා පවතින්නේ. සිංහයෝ 100ක් හිටියත් වැඩක් නැහැ නායකත්වයට බැටළුවෙක් පත් කරලා නම්. කතාවක් තියෙනවනේ, අහලා තියෙනවනේ. සිංහයෝ 100 දෙනෙකුයි බැටළුවෝ 100 දෙනෙකුයි සටනකට සූදානම් වුණාලු. සිංහයෝ 100 දෙනාගේ නායකත්වයට පත් කරාලු බැටළුවෙක්. බැටළුවෝ 100 දෙනාගේ සේනාවට නායකත්වයට පත් කළාලු සිංහෙක්. සටන තිබ්බලු. සටනින් බැටළු නායකයා සහිත සිංහ සේනාව පරාජයට පත් කරලා
සිංහනායකයෙක් හිටපු බැටළු සේනාවේ කණ්ඩායම දින්නලු. අන්න ඒ වගේ තමයි පින්වත්නි සිංහයෝ 100ක් හිටියත් වැඩක් වෙන්නේ නැහැ නායකයා බැටළුවෙක් නම්. ඒක හොඳට මතක තියාගන්න. මුදල් පරිපාලනය විනාශ කරන කෙනෙකුට නම් මුදල් පාලනය දෙන්නේ කොච්චර මුදල් ආරක්ෂා කරන මුදල් උපයන අය හිටියත් වැඩක් වෙන්නේ පිරිහෙනවා. අර කතාවල් ඇත්තද බොරුද කියලා හොයන්න යන්න නෙවෙයි. ඒ කතාවෙන් දෙන පණිවිඩය ගන්න. අපේ මිනිස්සු සාමාන්‍යයෙන් එහෙමනේ. දැන් ඔය සටන ගැන කතා කරනකොට සිංහයෝ 100ක් සහ බැටළුවෝ 100 දෙනේ සටනක් කළා කිව්වම අපේ මිනිස්සු තර්ක කරන්න හොයන්න පටන් ගන්නෙ එහෙම සටනක් තිබ්බද කොහෙද තිබ්බේ? සිංහයෝ 100 දෙනෙක්ගේ නායකත්වයට බැටළුවෙක් පත් කරන්න පුළුවන්ද? බැටළුවෝ 100 දෙනෙකුගේ සේනාවකට සිංහෙක් නායකත්වයට එයිද? මේ මොන බොරු කතාද? මේවා බොරු කතා නෙවෙයි. මේවා උපදේශයක් ලබා දෙන්න ගොඩනගපු කතා. ඒ කතාවේ ඇත්ත නැත්ත මොකද්ද කියලා නෙවෙයි හොයන්න ඕන, කතාවෙන් කියපු කාරණා. අපේ මිනිස්සු ගොඩාක් වෙලාවට ඔය ඒ කතාවල් වල පැටලෙන්න හදනවා. කියපු කාරණාව ගැන හොයන්න. දැන් බුදුහාමුදුරුවෝ දේශනා කරලා තියෙනවා මේ වටිනා ධර්ම කාරණා උපමා භාවිතා කොට ගනිමින්. ඒ උපමා පිළිබඳව සමහර විටන එහෙම වෙන්න පුළුවන්ද? දැන් උදාහරණයක් ඇටියට ගත්තොත් මේ සංසාර ගමන තුල අම්මා මැරුණා කියලා අඬපු කඳුළු අඬනකොට ගලාගෙන ගියපු කඳුළු ටික එකතු කළා නම් සතර මහා සාගරේ පරාදයි කිව්වා. අන්න එහෙම කියපු ගමන් හිතනවා එහෙනම් සතර මහා සාගර කීයක් තියෙන්න ඕනද? එතනදී පෙන්눔 කලේ මොකද්ද? ඒ තරමටම අඬලා තියනවා කියන එක. ඒක වටහා ගන්න නැතුව සතර මහා සාගර කීයක් දැන් තියෙන්න ඕනද කියන එක නෙවෙයි විමසිය යුත්තේ. අපේ මිනිසු කරන ලොකු වැරැද්දක් ඒක. ඒ නිසා කියන කාරණාව පිළිබඳව ප්‍රකට කරන කාරණාව පිළිබඳව කල්පනා කරන්න. ඒ නිසා දුරාචාරයට පුරුදු වෙච්ච මුදල් විනාශ කරන්න පුරුදු වෙච්ච මිනිස්සුෙකුට gedara මුදල් පරිපාලනය නොදිය යුතුයි. දුන්නොත් පිරිහෙනවා කියලා කියනවා. ඊළඟට අප්පභෝගෝ මහතන්හෝ කත්තියේ ජායතේ කුලේ සෝච රජ්ජම් පත්ථයති තම්පරා භවතෝ මුඛං. පින්වත්නි, තමන් තමන්ගේ තත්වයට ප්‍රමාණයට බලාපොරොත්තු තියාගන්න ඕන. බලාපොරොත්තු හදාගන්නකොට ඉලක්ක හදාගන්නකොට තමන් තමන්ගේ ප්‍රමාණයට ගැලපෙන විදියට තමන් කල්පනා කරන්න ඕන. ඊට වඩා වෙනස් විදියකට හිතන්න ගියොතින් පිරිහිලා යනවා. තියෙන ටිකත් නැති වෙලා යනවා. ඒ නිසා මේ තියෙන තමන්ගේ පඩියෙන් තමන්ට යන්න පුළුවන් දුරෝන යන්න. සමහරු ඉන්නවා පඩිය 25000ක් නම් එයා ඉන්න හදන්නේ කෝටි ගණන් හම්බ කරන මිනිහෙක් වගේ. ඒක නා පිරිහෙනවා කිව්වා. පඩියට සරිලන විදිහේ ජීවිතයක් ගෙවන්න. ඊට වඩා පෙන්වන්න ගියොත් ඊට වඩා වැඩ කරන්න ගියොත් පිරිහිලා යනවා කියලායි බුදුහාමුදුරුවෝ දේශනා කරන්නේ. මෙන්න මේ පිරිහීමට හේතු වන කාරණාද සමාජය තුල වැඩි වැඩියෙන් දකින්න හම්බෙනවා. ආන්නේ නිසා පින්වත්නි, පිරිහෙන්න හේතු වන කාරණා අයින් කරලා දාලා ජීවිත ගමන සෞභාග්‍ය කරා ගෙන යන්න පුළුවන් වටින ගුණ දහම් පෝෂණය කරන්න. මේ පරාභව සූත්‍රය ඇසුරු කරගෙන මේ උතුම් ධර්ම දේශනාව සිද්ධ කළේ ඔබට සුවපත් භාවයට පත් වෙන්න. මේ රට සුවපත් කරන්න. පිරිහෙන්න ඉඩ නොදී ශක්තිමත් කරන්න. හැම කෙනෙක්ම මේ කාරණා පිළිබඳව හොඳට කල්පනා කරලා කටයුතු කරන්න. මේ සූත්‍ර දේශනා සජ්ජායනා කළාට මදි. මේ කියපු කාරණා තමන්ගේ ජීවිතයට එකතු කරගෙන ඒ පිරිහෙන්න හේතු වන කාරණා මකලා දාලා ඉවත් කරගෙන යනවා නම් තමයි මේ පිරිතෙන් සැබෑ ආශිර්වාදය ඔබට වටිනාම ආශිර්වාදේ සලසා ගන්නට පුළුවන්කම ලැබෙන්නේ. ඒ නිසා පිරිහෙන්නේ නැතුව දියුණු වෙන්න මේ උතුම් දම් දෙසුම රටවැසි ලෝවැසි කාටත් යහපත පිණිසම හේතු වේවා. ජාති ආගම් කුල මල ભેදයක් නැහැ බුදුහාමුදුරන්ගේ දහමට. හැම කෙනෙක්ම මේ පිළිබඳව කල්පනා කරලා මෙනෙහි කරලා දිවි ගමන සුවපත් කරගන්න. මෙලොව සුව සලස ගන්න, පරලොව සුව සලස ගන්න, සසර දුකින් එතර වෙන්න, උතුම් නිවන සලස ගන්න. මේ උතුම් දම් දෙසුම ඔබට අපට රටට ලොවට යහපත පිණිසම හේතු වාසනා වේවා කියලා ප්‍රාර්ථනා කරන්න. ආකාසට්ඨා ච බුම්මට්ඨා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු ශාසනං
චිරං රක්ඛන්තු දේශනං චිරං රක්ඛන්තු ත්වං සදා. අද මේ උතුම් ධර්ම දේශනාවේ සදැහැති දායකත්වය අරගෙන කටයුතු කළේ කුවේටි සේවයේ නියුතු ආරේ චන්ද්‍රානි මහත්මිය. එතුමිය බලාපොරොත්තු වන ආකාරයට පන්නල ඇලබඩගම පුබුදු ජනපදය නොම්බර 4 ලිපිනේ පදිංචි එන්.ඩී. පුංචිමැණිකා උපාසිකා මාතාව ආදරණීය මෑණියන් මිය පරලෝ සැපත් වෙලා මාස 3ක් සම්පූර්ණ වීම නිමිති කරගෙන එතුමියට පින් අනුමෝදන් කරන්නට බලාපොරොත්තු වෙනවා. මේ උතුම් පින්කමෙන් ලැබුණු ආශිර්වාදයෙන් ආනිසංසයෙන් ආදරණීය මෑණියන්ගේ සසර ගමන සුවපත් වේවා. සසර දුකින් ඈතරව උතුම් නිවනින් සැනසෙත්වා. ඒ ඇතුළු කොට ඇති නමින් මිය පරලෝ සැපත් වෙලා පින් අපේක්ෂාවෙන් ඉන්න යම්තාක් දෙමාපිය ඥාති හිත මිත්‍ර ගුරුවර සහෝදරාදී පිරිස් වෙත්නම් ඒ හැමෝටමත් ඒ වගේම රට ජාතිය සම්බුදු සසුන වෙනුවෙන් අභීතව කටයුතු කරලා අපවත් වී වදාළ මහසඟරුවනට ජාතික වීරයන්ට යුද බිමේ මියගිය වීරෝදාර රණවිරුවන්ට සුනාමි වගේ ස්වභාවික විපත් පාස්කු ඉරිදා වගේ ප්‍රහාර ඒ වගේම පැතිර යන වසංගත රෝග තත්ත්වය නිසා මිය පරලෝ සැපත් රටවැසි ලෝවැසි හැමෝම මෙපින් අනුමෝදන් වේවා. ඒ අයගේ භව ගමන් සුවපත් කරගනිත්වා. සසර දුකින් ඈතරව උතුම් නිවනින් සැනසෙත්වා කියලා අපි මියගිය ඥාතීන්ට පින් දෙමු. ඉදම්මේ ඥාතීනං හෝතු සුඛිතා හොන්තු ඥාතයෝ ඉදම්මේ ඥාතීනං හෝතු සුඛිතා හොන්තු ඥාතයෝ ඉදම්මේ ඥාතීනං හෝතු සුඛිතා හොන්තු ඥාතයෝ. සම්‍යක් දෘෂ්ටික දෙවියෝ මේ පින් අනුමෝදන් වේවා. රට ජාතිය සම්බුද්ධ ශාසනය යෙහින් රකීවා. විශේෂයෙන් කුවේටි සේවයේ යෙදී සිටින මේ පින්කමේ දායකත්වය අරගෙන කටයුතු කරන ආරේ චන්ද්‍රානි මහත්මියටත් ඒ වගේම කුවේට් සේවයේ නියුතු ප්‍රියංගනී සහ මිතු කියන ඒ යෙහෙලියන්ට ඒ ඇතුළු කොට ඇති තමන් එක්ක සේවයේ යෙදී සිටින සියලු දෙනාටම ආශිර්වාදේ ප්‍රාර්ථනා කරන්න එතුමිය බලාපොරොත්තු වෙනවා. ඒ වගේම නිශාන්ති දියණියටත් ජීවන් පුතාටත් මිනිපිරියටත් සෙත් ප්‍රාර්ථනා කරනවා. ඒ වගේම නිරතුරුවම ඔබට ධර්ම දේශනා පවත්වන ගෞරවනීය මහා සංඝරත්නයට ආශිර්වාද පතන්න. මෙවැනි උතුම් දම් දෙසුම් ඔබට ශ්‍රවණය කරන්න ඉඩකඩ සලස්වා දෙන වස්සාන ධර්ම දේශනා YouTube නාලිකාවේ ගයන් දුෂ්‍යන්ත මහත්මයා ඇතුළු කාර්ය මණ්ඩලයට ඒ වගේම රට පුරා ලොව පුරා පැතිර යන මේ වසංගත රෝගී තත්ත්වයේ ඉදිරියේ රෝග නිවාරණ සංග්‍රාමයේ යෙදී සිටින පින්වත් අපේ වෛද්‍ය කාර්ය මණ්ඩලයට හෙද කාර්ය මණ්ඩලයට ත්‍රිවිධ හමුදාවේ පොලිසිය පින්වතුන්ට අසනීප තත්ත්වවලට පත්වෙච්ච සියලු දෙනාටම කායික මානසික සුවපත්භාවයේ දෙවියන්ගේ රැකවරණයෙන් අත්පත් වේවා. දෙවියොත් පතන බෝධියකින් මෙපින් අනුමෝදන්ව උතුම් නිවනේ සැනසෙත්වා කියලා දෙවියන්ටත් පින් දෙමු. ittavataච අම්හෙහි සම්භතම් පුඤ්ඤ සම්පදං සබ්බේ දේවානුමෝදන්තු සබ්බ සම්පත්ති සිද්ධියා. ittavataච අම්හෙහි සම්භතම් පුඤ්ඤ සම්පදං සබ්බේ දේවානුමෝදන්තු සබ්බ සම්පත්ති සිද්ධියා. ittavataච අම්හෙහි සම්භතම් පුඤ්ඤ සම්පදං සබ්බේ දේවා අනුමෝදන්තු සබ්බ සම්පත්ති සිද්ධියා. මෙසේ සර්වාකාරයෙන් රැස් කරගත් සකල කුසලානිසංසයන්ගේ බලෙන් කාටත් උතුම් ධර්මාවබෝධය පිණිසම හේතු වාසනා වේවා කියලා සාදු කියලා ප්‍රාර්ථනා කරන්න. ඔහම වැඳගන්න. අභිවාදන සීලිස්ස නිච්ඡං වද්ධාපචායිනෝ චත්තාරෝ ධම්මා වඩ්ඩන්ති ආයුවන්නෝ සුඛං බලං ආයුරාෝග්‍ය සම්පatti සග්ග සම්පatti මේවච අතෝ නිබ්බාන සම්පatti මිනාතේ සමිජ්ජතු. වස්සාන ධර්මදේශනා YouTube නාලිකාව ඔස්සේ ඔබ ඒ ශ්‍රවණය කළේ පන්නල ඇලබඩගම පුබුදු ජනපදයේ නොම්බර 4 ලිපිනේ පදිංචිව සිටි එන්.ඩී. පුංචිමැණිකා මාතාව අභාව ප්‍රාප්ත වී තෙමසක් පිරීම නිමිත්තෙන් ඇයට පින් අනුමෝදන් කරමින්
වස්සාන ධර්මදේශනා YouTube නාලිකාව ඔස්සේ සිදු කළ ධර්ම දානමය පින්කමයි. ඒ වෙනුවෙන් පින්බර දායකත්වයෙන් කටයුතු කළේ කුවේටි සේවයේ නියුතු RA චන්ද්‍රානි මහත්මියයි. සිදු කළා වූ ධර්ම දානමය කුසලයේ ආනුභාවයේ බලයෙන් RA චන්ද්‍රානි මහත්මිය ඇතුළු පවුලේ සියලුම දෙනාට නිදුක් නිරෝගී චිරජීවනයේ උදා වේවායි සාදු සිතින් ප්‍රාර්ථනා කරමු. ධම්මසු ඔබ සැමටත් සම්මා සම්බුදු සරණයි. ඔබටත් වස්සාන ධර්මදේශනා YouTube නාලිකාව ඔස්සේ දායකත්ව ධර්මදේශනාවක් ප්‍රචාරය කර ගැනීමට අවශ්‍ය නම් දැන්ම කතා කරන්න 071 57 57 13 දුරකථන අංකයට 071 57 57 13 දුරකථන අංකයට WhatsApp Viber ඉමු මගින් දැන්ම කතා කර ඔබේ දායකත්ව ධර්මදේශනාව දැන්ම වෙන් කරවා ගන්න. ධම්මසූබ සැමට සම්මා සම්බුදු සරණයි. දිනපතා නවතම ධර්මදේශනා ශ්‍රවණය කිරීමට වස්සාන ධර්මදේශනා අපගේ YouTube නාලිකාව දැන්ම subscribe කරන්න. බෙල් අයිකනය ක්ලික් කරන්න.